ආයිබෝන් කියලා හැමෝම පිළිගන්නවා රෙට්‍රෝ ක්ලාසික් ගරාජ් එකට. අපි අද බලන්නේ මේ ටැංක් එකේ තියෙන මේ ඩෙන්ට් එක. ඔයගොල්ලන්ට පේන නැති මේක අඟල් 4ක් විතර පළලයි. මේක ටිකක් ගැඹුරුයි. අපි බලමු මේ ඩෙන්ට් එක කොහොමද එළියට ගන්න කියලා. අපි ගාව තියෙන ටූල්ස් පාවිච්චි කරලා. පළවෙනියෙන්ම කරන්න ඕනේ අපි මෙතන තියෙන පේන්ට් එක අයින් කර ගන්න ඕනේ. අපි ඒකට ස්ට්‍රිපින් ඩිස්ක් එකක් පාවිච්චි කරනවා. මේ වර්ණ තුනෙන් තියෙන්නේ මේ වගේ තියෙන රළු බව. අපි මේ ස්ට්‍රිපින් ඩිස්ක් එකක් පාවිච්චි කරලා මෙතන ක්ලීන් කරගමු. අපිට ස්ට්‍රිපින් ඩිස්ක් එක පාවිච්චි කරන්න පුළුවන් ග්‍රයින්ඩර් එකට. මේක 4.5 ග්‍රයින්ඩර් එකක්. අපි මේක දාමු. අපි ස්ට්‍රිපින් ඩිස්ක් එක පාවිච්චි කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි පේන්නේ. ප්‍රයිම් එකත් ගිහිල්ලා තහඩුවටම මෙතන හොඳට ක්ලියර් වෙලා මේක පැහැදිලිව එක්ස්පෝස් වෙලා තියෙනවා. අපිට දැන් අපි ඩෙන්ට් පුල එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේක එළියට ඇදලා ගන්න. ඩෙන්ට් පුල එකක් කිව්වට ඒක මම හදපු එකක්. අපි පාවිච්චි කරන්නේ වොෂර්ස් වෙල්ඩ් කරලා මිග් වෙල්ඩ් එකෙන් අපි රිවර්ස් හැමර් එකෙන් අදිමු. මේ තියෙන්නේ මම හදාගත්ත ලයිට් වේට් රිවර්ස් හැමර් එකක්. අපි වොෂර්ස් පාස් කරලා රිවර්ස් හැමර් එකෙන් ඇදලා බලමු. අපි වොෂර්ස් මිග් වෙල්ඩ් කරලා රිවර්ස් හැමර් එකෙන් තමයි මේක පුල් කරගත්තේ. කුඩා සිදුරු ඇති වෙනවා, ඒක සාමාන්‍ය දෙයක්. රිවර්ස් හැමර් එකෙන් ඇද්දා අපි සෑහෙන ඩෙන්ට් එක එළියට. ඔයගොල්ලන්ට පේනවා ඇති කුඩා සිදුරු කීපයක් ඉතුරුනා. ඒ වුණාට පුළුවන් තරම් ඇද්දා මේක ටිකක් ගැඹුරු ඩෙන්ට් එකක්. 100% රිෆිනිෂ් කරන්න බෑ. ඒ වුණාට පුළුවන් තරම් ඇද්දා. රිවර්ස් හැමර් එක භාවිතා කරනකොට අපිට සිදුරු කීපයක් ඇති වුණා. ඉතින් අපි ඒක ටිග් වෙල්ඩ් එකක් භාවිතා කරලා ඒ සිදුරු ටික මේ ආකාරයට වෙල්ඩින් කරගන්නවා. අපිට 100% ඩෙන්ට් එක එළියට ගන්න බෑ රිවර්ස් හැමර් එකෙන්. අපි හැකිතාක් ප්‍රමාණයක් අරගෙන ඊට පස්සේ අපි මේක ප්‍රෙප් කරනවා පේන්ටිං වලට. අපි මේ ප්‍රෙපරේෂන් ස්ටෙප්ස් උත් බලමු කොහොමද කරන්න කියලා. පළවෙනියටම අපි 100% මේකේ තියෙන පේන්ට් එක ස්ට්‍රිපින් වීල් එක භාවිතා කරලා අයින් කර ගන්න ඕනේ. මේ Café Racer project එකක් මේක. ඔයගොල්ලන්ට පේන නැති ස්ට්‍රිපින් වීල් එක භාවිතා කරලා ටැංකිය ක්ලීන් කරා. අපේ එහා පැත්තේ තියෙනවා අපි රිපෙයාර් කරපු ඩෙන්ට් එක. ඒක 100% නැහැ. ඒ වුණාට යම් ප්‍රමාණයක් එළියට අරගෙන තියෙන්නේ. අපිට දැන් ඒක කැටලොග් එක දාලා ෆිල් කරන්න වෙනවා. ඒ ස්ටෙප්ස් ටික අරගෙන ඊළඟ වීඩියෝ එකෙන් බලමු.